ෆැන්ටා බොන්නේ වෙල් පැන්ටා දන ගාගෙන ගෙට ආවෝ ලෙප්ට් එනවා දැන් ඉස්ස මුලින් අපි රැප් කරේ අපිට අත පිනිස දැන් ඒම බැගේ මිල නො ප්‍රේක්ෂක පිරිස කාලෙකින් ආයේ කුණටු ගිගුරුම් එකට නඩු ලපටි බාසෝ යගේ දැකලා මට හිනඩු කුණු නෑ හිත්වල අපේ සලි නෑ පොත්වල අපේ අඬලා පසු තැවිලා මොකට හත්වල මේ එලි පෙලි කළ මාවත උස දුන්න රැප අපි මුල්ල සුන්න ගාවට ඒ ඇහෙන දෙක හඳේ ආවට මගේ පුතා සද්ද වැඩි කරමු ලාවට රටේ ලෝකෙට පම්පෝරි ලක්ෂෙට කොඩි දන කරපුලව් ඉවරුනේ බූට්ටෙන් පාර හිටින්න ඉරට්ටෙන් ගාන ඕන ලව් කරාට පරන් ගියා ගියා වගේ කෝට්ටෙන්. අපි නෑ ෂෝකෙන් ඉන්නේ ලා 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 වෙනසක් නෑ පෙන්නන්නේ නෑ මන්නන් නෑ නායෙන් ආඩන්නේ හිතුනොත් ක්ෂණිකව උස්සන්නේ නා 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 හිතුනොත් සේරම දන් දෙන්නේ හිතුනොත් සේරම දන් දැන් එකපාර මේ වදන් වැටුණු ගමන් ඕවර්ඩෝස් යයි අහපන් පරිස්සමෙන් ක්ෂණික හදවත් උස්සලා ඇති තේරෙද්දිම ආතල් වදනේ එලීස මේ කිලෝ රසිකයෝ පිනිස මේ වචන යුද්ධේ ස්පාටකස් පිරිස මේ අඩෝ දුකේද දුක දාපන් අද මුකේට කනිසමෙන් දැන් මල් සමේ මං මල් පාරේ මනෝ පාර දාගෙන කරේ මහ පාරේ මනෝ විද්‍යාව පිළිවෙලට ජූසි ජේ මයි එක වගේ අපි ආසම ලංකාවේ නිල් කහ රතු ගල් වලට 20 කේ මයි එක මතේ අපි අහසෙම දැන් පාවෙන්නේ රහසතු මල් වලට. උඹ ටෝක් හොඳයි තාලේ නැති බයිලා වලට. මේ වදන් එක පාරින්ම සයිල වලට. කොළ මන් නැති රැප් ගේම දැකලා කිව්වා ඒ මේ නිමෙනවා. කිලෝ ෆන් නැති තරම් අරන් එනවා දැකලා ඒ මිනෙමෙනවා. අහසේ කල රසේ වල අස්සෙන් එන්නේ. වද තියෙද්දි සේරම ලං වෙන්නේ. ලං වෙන තරමට තව දුර වෙන්නේ. හිතුනොත් උඹේ සේරම මං දන් දෙන්නේ. පප්පා ෂෝකෙන් නෙමෙයි සැපේ අපි අහසෙම ඉන්නේ. අපි නෑ ෂෝකෙන් ඉන්නේ ලා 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 වෙනසක් නෑ පෙන්නන්නේ නෑ මන්නන් නෑ නායෙන් ආඩන්නේ හිතුනොත් ක්ෂණිකව උස්සන්නේ නා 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 හිතුනොත් සේරම දන් දෙන්නේ නා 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 ජීවිතේ අපි නානා විද එවුන් ආශ්‍රේ කරා මචං ගානට අඩු දුරේද පඩේද සත්‍ය කියලා නිගමනයට එන්න එක පාරට වෙඩි කාලා බණ ගියත් පාවලා දුන්නේ නෑ ඉතිහාසෙත් කස පාරට කොල්ලෝ ටැක් එක අතේ මගේ තුරුම්බු ආරට නෑ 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 අපි ෂෝකෙන් ඉන්නේ නා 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 වෙනසක් නෑ පෙන්නන්නේ නෑ මන්නන් නෑ නාහෙන් ආඩන්නේ හිතුනොත් ක්ෂණිකව උස්සන්නේ නා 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 හිතුනොත් සේරම දන් දෙන්නේ හිතුනොත් සේරම දන් දෙන්නේ. ලකුණකින් දුනු දේවල් ගාව ගන්න වමතේ. කාලය විසින් තීරණය කරාවි හැමදේ. දකුණතින් දුන්නු දේවල් ගාව ගන්න වමතේ. මව් ගසින් දුන තනිවම බීජ පැලවේ. අම්මා නැති දරුවොත් කොතනක හෝ කොනක නැලවේ. නෑ දිනුවේ විභාග ගුරු දෙගුරුන්ගෙන් අපහාස. පෙනුන් නෑ සීමාව ඇවිද්දා දැනුන් නෑ පිපාස. පාරෙම ගැවසුනාට බෝධේ මග හැරුණාට තැවෙන්නේ නෑ පසු මං බලා ආපසු හැරුණාට. බොරුවේ අතු බෙදුනා ඇත්ත තාල වර්ගේ. මේ ගේම ගහන්න යන්න නෙමේ බලාගෙන ස්වර්ගේ. දිවි නහ ගන්න එක නෙමේ නේ බං විකල්පේ. හිත හය කරන්න ඔබලා හිටපන් කුඹ බල්කේ. මුලින්ම පද හදන උන්ට වෙන්න ඕනේ පින් සිද්ධ. උඹලා දැක්කේ මගේ දියුණුව දැක්කේ නෑ දුක් මම වින්ද. දැක්කේ නෑ කොළු ගැටයක් පාරක් පාරක් ගානේ ඇවිද්ද. මම දන්නවා මේකේ හැටි එකයි නොගත්තේ හිත රිද්ද. වරදින්න මොහොතයි හරියන්න කල් ගියා. බුදුන්ගෙන් ණය ගන්න මිනිස්සු පන්සල් ගියා. අත් පොළොසනක් දියන් යන්න නැතුව හූතියන්. තව කෙක්ගේ දියුණුව දැක හිතින් උඹ ඌවයන්. වහල් වුණු එවුන් අපි ඇලිගෙන රාගයන්. මුකටිය වගේ මෙතනදිත් වැරදි බන් නාගයත්. ආ වගේම ජීවිතේට උන්නු බෝ දෙනා ගියා. උඹ මොනාද කරන්නේ රැප් කිව්වම ගොඩක් අයට හිනා ගියා. තව බාධක ඇත පැනීමට හිතුව ගමේ ඉඳන් උන්ට පුළුවන් නම් ඇයි මේක කරන්න බැරි මට දැන් අමාරුයි හැරීමට. මම try කරේ අම්මා තාත්තා මං ගැන මවපු ලෝකෙ දැස් වැසෙන්නට පෙර ඔවුන්ගේ ඇස් ඉදිරියේ මැවීමට. මතු බුදු වන ගිහියා ආවේ මොන මලෙන් කෙළිය එක කවුද මිනියකට ගොඩ දාලා වලෙන්. හැමෝම උත්සාහය කුරුල්ලෝ දෙදෙනෙක්ට එක ගලෙන්. කුක්කයෝ ඉපදෙන්නේ නෑ සමාජය හැදුවේ උන්ව බලෙන්. බෙදන්න හැදුවට උඹලා අපි එකම කුලකයක්. තල ගොයන අයට ගොදුරක් හැබැයි දෙදෙනාම උරගයන්. ජරා මරණ නොතකන මනුස්ස වර්ගයා අතර මට මම එකවත් අඩුම තරමේ නෑ තරඟයක්. වැහි මං මන්දාරේ තෙමි පාරේ. නොනින්දත් මර නින්දත් හුරු වෙච්චි. ඒ හින්දා තනිද්දත් කලින්දත් ගණ නෑ තරම්ම නිච්චි. ප්‍රශංසා සේ නින්දත් මේ සංසාරය ඇවිද්දත් භව තණ්හාය පැවිද්දත් උන්ට තාම නොතේරෙච්චි. සමහරු මස් කෑව කට්ට අපේ ගිනුමට බැර වෙන්න අපේත් මොළ තිබ්බේ අතේ අස නෑ කොතනකවත් කොර වෙන්න. නියපොත්තේ කපන තිබ්බත් අපි ගැහුවා පොර වෙන්ම. කාලය කිව්වා ඇති දැන් උඹත් සොබා දහමට බර වෙන්න. මේ කොහෙද මම කවුද දන්නේ නෑ ඔහේ දුවන වාලු. රස දන්නේ දිවයි විඳපු දුක කියයි පෙනහාලු. අතීතය සුන්දරයි හරිම ඒකයි අමතක කරනු බැරිම. දෙමාපියන් සහෝදරයන් යාළුවෝ කාලයක් ගෙවුවා මම. මිනිස්සු ඇල්ගොරිතම් එකේ මුන් වාසියට හැරෙනවා. තව කෙනෙක්ගේ වේදනාවක් අඩු වැඩියෙන් අපිට දැනෙනවා. කෙරෙන්න ඕන දේවල් කෙරෙනවා. ආදරේ කරපන් මිනිස්සුන්ට මොකද කියලා කිව්වොත් උන් හරි ඉක්මනට මැරෙනවා. වතුර මොක වුණත් පයින්නවා හුරුයි පීනලා ගිලිලා මාසේ පඩිය සොච්චමයි ගත්තේ මං නැහිලා නැහිලා මේකේ තැලිලා පෙලිලා හුරුනා ලද දෙයින් සතුටු වෙන්න අත්හැරීම ප්‍රගුණ කළා කිසි දෙයකට නෑ ඇලිලා ගැලිලා. නෙත් දෙකින් කතා කරයි එක පැත්තකින් කලාබරයි එක පැත්තකින් දඩාබරයි මේ අත්දැකීම් ගොඩාක් බරයි. හිතේ තියෙන දේවල් ලිව්වේ ඉඳීද දන්නේ මං හෙට මට කිසිම දෙයක් එපා මේ හැම දේම දෙන්න මල්ලිට. එයි පැවසුවොතින් මම ඇත්තම සලකනවා උපරිම අයියලාගේ නමට මුළු පැත්තම. එක වර්ගේ පක්ෂීන් වැහුවා එකම අත්තෙම මං හෙට ඉන්න ආස නෑ මේ අද ඉන්න තත්ත්වෙම. මඩවලකි ජීවිතේ විටින් විට කැලෑත් වෙන ජීවිතය මේ ගෙවෙන මොහොතේදී පැවැත්වෙන අකමැත්තෙන් නෙමෙයි මං ඉතාමත්ම කැමැත්තෙන් එක අතකින් බැලුවාම ඒ මෝඩයකි මමත් එන. වැහි මං මන්දාරේ තෙමි පාරේ ඇයි ආවේ මං ඇයි ආවේ ඇයි ආවේ මා නෑ දෙවියන් බාරේ සංසාරේ මං දන්නේ ඇයි මං ආවේ ඇයි ආවේ වැහි මං මන්දාරේ තෙමි පාරේ ඇයි ආවේ මං ඇයි ආවේ ඇයි ආවේ මා නෑ දෙවියන් බාරේ සංසාරේ මං දන්නේ ඇයි මං ආවේ ඇයි ආවේ. කෙල්ලේ මං හඳේ දුර.